මැද පෙරදිග අහස යට අද අපේ අය බයෙන් ජීවත් වෙනවා. ඉරානයෙන් ප්‍රහාර කියලා ආරංචි වෙන හැම වෙලාවෙම මචං අපේ හදවත් කම්පා වෙනවා මචං. අපේ හදවත් බයෙන් ගැහෙනවා බං. උඹලා ගියේ හීන හදාගන්න. ඒ හීන හැබෑ කරගන්න. ඒත් අද හීන නෙමෙයි දැන් වෙලා තියෙන්නේ උඹලට ජීවිතේ බේරගන්න. අපිට ඕනේ සල්ලි නෙමෙයි උඹලගේ ජීවිතේ කොහොම හරි බේරෙන එක බං. උඹලගේ අම්මලා මෙහෙ බලාගෙන ඉන්නවා. උඹලගේ නෝනලා මෙහෙ ප්‍රාර්ථනා කරනවා. උඹලගේ දරුවෝ මෙහෙ තාත්තා එයිද අම්මා එයිද කියලා අහනවා මචං. පරිස්සමෙන් හිටපල්ලා, පුළුවන් තරම් ආරක්ෂිත තැන්වල හිටපල්ලා. ඉක්මනින්ම උඹලට ලංකාවේ මේ පොළොව මතට මචං හිනා වෙලා එන්න ලැබෙන්න කියලා අපි ලංකාවේ අපි හැමෝම එක සිතින් ප්‍රාර්ථනා කරනවා බං. අනිවාර්යෙන් මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න, ලයික් එකකුයි කමෙන්ට් එකකුයි ඔයාගේ ප්‍රාර්ථනාවයි මේ වීඩියෝ එක යටින් දාගෙන යන්න මචං.